අපි අද වීඩියෝ එකෙන් කරන්න යන්නේ කොහොමද user inputs Java program එකකට ගන්න කියලා. user input කියන්නේ keyboard එකෙන් කවුරු හරි input කරන දේ කොහොමද මේ program එක use කරන්න කියලා. ඇත්තට මේක කරන ගොඩක් ක්‍රම තියෙනවා. ඒ වුණාට most common ක්‍රමය කියලා පිළිගන්නේ මේ scan object එකක් use කරලා කරන ක්‍රමය. අපි බලමු මොකද්ද මේ scan object එක use කරලා කරන්නේ කියලා. අපි මුලින්ම මේ ක්‍රමය කරන කලින් මේ scanner කියලා predefined class එකක් තියෙනවා. ඒ කියන්නේ මේක Java හදද්දිම හදපු class එකක් scanner කියලා class එක. මේ class එක අපි import කරන්න ඕනේ. ඒ කියන්නේ මේක package එකකට අපි උඩ call කරන්න ඕනේ. ඒක ගන්න මෙහෙම. class එක උඩින් දාන්නේ import java.util. අපිට මෙතන all කියලා use කරන්නත් පුළුවන්. අපිට scanner කියලා use කරන්නත් පුළුවන්. අතරම all කියලා use කරන්නත් අපි ගොඩක් වෙලාවට මෙතන scanner කියලාම තමයි scanner කියන එක තමයි use කරන්නේ. all කියන එකේ sign එක asterisk sign එක. ඒකයි මම star එකක් දැම්මේ. මම scanner කියන එක තමයි අපි use කරන්නේ. හේතුව තමයි අපි ඔක්කොම java.util එකේ scanner කියන class එක විතරයි මෙතනදී call කරන්නේ. අපි star එක දැම්මොත් java.util.star කියන දේ දැම්මොත් අපි හැම class එකක්ම call කරනවා මේ java.util කියන package එක තුල තියෙන. ඇත්තට මේක ඇත්තටම efficiency එකට හොඳ නෑ program එකේ. ඉතින් අපිට අවශ්‍ය දේ විතරක් අපි ගන්නවා. scanner කියන එක තමයි අපි ඕනේ. scanner කියන එක අපි use කරනවා. ඊට පස්සේ මේක class එකක්. අපි class එකක් use කරනවා. class එකේ object එකක් හදන්න ඕනේ. කොහොමද object එකක් හදන්නේ? object එකක් හදන්නේ මෙන්න මේ විදිහට. scanner කියන keyword එක use කරලා කියන්නේ class name එක, object name එක equal sign එක new scanner. ඇත්තටම අපි මේකෙන් inputs ගන්න හින්දා system.in කියන එක use කරන්න ඕනේ. මේක අපි inputs වලට use කරන එකක් හින්දා ඇත්තටම ඔය අපි මේ වෙනකන් කරපු දේ අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඊට පස්සේ අපි input එක variable එකකට store කරගන්න ඕනේ. ගොඩක් වෙලාවට අපි ගන්න variable එක store කරගන්න එක නැත්නම් print කරන එක. අපි බලමු කොහොමද මේක variable එකට store කරගන්නේ කියලා. මම string එකක් ඒ කියන්නේ අපි මම ගන්න text එකක්. එහෙනම් මම හදනවා string කියලා variable එකක්. string user input equals අපි object එකකින් මොකක් හරි දෙයක් call කරත් දැන් අපි input එක ගන්න මේ හදන object එකකින්. අපි මේකට තමයි මේ දැන් object එකක් හැදුවේ input එකක් ගන්න ඕන හින්දානේ. ඉතින් අපි මේ object එක use කරන්න ඕනේ. දැන් අපි ඒක use කරන්නේ object dot කියලා දැන් ඔයාලට පේනවා මෙතන suggestions වගේක් තියෙනවා. object dot next ගාපුවම next නිකම් එකක්. ඊට පස්සේ next line, next boolean, next byte, next double, next float, next int. ඇත්තටම ඔයාට අවශ්‍ය data type එක ඔයා මෙතන හදලා තියෙන data type එකට අදාළ එක තමයි ඔයාලට ගන්න තියෙන්නේ. මෙතන ඔයාලට බලනවා next කියන එක use කරනවා strings වලට. next line කියන එකත් string වලට. next boolean කියන එක boolean, next byte කියන එක byte, next double කියන එක double values, next float කියන එක float value, next int කියන එක integer values. ඇත්තටම මම මෙතන හැදුවේ string එකක්නේ. අපි use කරනවා next line කියන එක හරි next කියන එක හරි. අපි ගොඩක් වෙලාවට next line කියන එක තමයි use කරන්නේ. හරිද? දැන් ඔයාට output එක බලා ගන්න ඕනේ. user input එකක් අරගෙන ඒක display කර ගන්න ඕනේ. අපි display කරගන්න කොහොමද? කලින් පාඩම් වලදී කියලා දුන්නා. අපි display කරගන්නේ sysout system.out.println එකේ අර hello world කියලා print කරේ. ඒ වගේ තමයි අපි system.out.println හරි අලුත් line එක print කරන්න ඕන නම් println දාන්න ඕනේ. println කියලා user input කියන එක use කරන්න ඕනේ. නැත්තම් sysout කියලා space එක ගවුවමත් මේ code එක auto generate වෙනවා. මම ඔයාලට ඒක නිකම්මට කරලා පෙන්නන්න. sysout කියලා දැක්කද? control එකයි space එකයි user input.
අපි දැන් එකක් තියෙනවා. දැන් අපි කෝඩ් එක රන් කරමු. ඕකේ කරන්න. ඇත්තටම මට දෙයක් අමතකුණා නෙවෙයි. ඇත්තටම දැන් මෙතන ඉන්පුට් එකක් ඇවිල්ලා තියෙනවා. උනාට අපිට ඉන්පුට් එකක් ආවා කියලා අපි දැනගන්න කොහොමද? අපි දෙයක් print කරන්න ඕනේ. ඇත්තටම මෙතන අපිට ඕන නම් user input එක මම දෙනවා end කරාම ඔයාලට ඒක display වෙනවා. ඒත් දැන් අපි දන්නේ නැහැ ඇත්තටම මෙතන අපි දැක්කේ නැහැනේ කෝඩ් එක execute වුණාට user input එක එතනට අපි දෙන්න ඕනේ කියලා. ඒ හින්දා අපි හැමතිස්සෙම මෙන්න මේ line එකට උඩින් ඒත් print එකක් print කරනවා. ඒක ඇතුලේ string එකක් දාලා අර hello world දැම්මා වගේ enter user name මේ වගේ දෙයක් print එකක් දෙනවා. එතකොට අපි දන්නවා දැන් තියෙන්නේ print කරන්න මොකක් හරි දෙයක් enter කරන්න තමයි කියලා. enter user name කියලා දෙනවා command එක. ඊට පස්සේ දැන් මේක run කරපුවම හරි. දැන් අපි දන්නවා enter කරන්න තව හිතේ කියලා මොකක් හරි දෙයක්. දැක්කද? සුපම් ගුරුසිංහ කියලා enter කරා ඒක print වුණා. මේ print statement එකෙන් තමයි print වෙන්නේ මෙහෙම. ඔහොම තමයි අපි අතරම keyboard එකෙන් user inputs ගන්නවා. මට ඕන මෙතන integer එකක් ගන්න ඕන. මම ඒකත් නිකමට පෙන්නන්න. මෙතන ඔයාලට මෙතන age එක කියලා ගන්නවා. object.next මොකද්ද අපි use කරන්නේ integer ගන්න int next int මෙතන age enter age අපි මේකත් run කරලා බලමු. ඔයාලට age එක enter කරන්න පුළුවන්. ඇතරම age එක දැන් අපිට මෙතන enter age කියන එක ඉස්සරහට මේ age එක enter කරන්න ඕන නම් අපි new line එක දාන්න නැහැ. new line එක දැම්මේ නැති වුණාම මොකද වෙන්නේ කියලා බලන්න. දැක්කද? අපි කලින් type කරපුවා මෙතන type වුණේ. දැන් type කරන එක type වෙනවා same line එකේ. මොකද අපි new line එකකට යන්නේ නැහැ. අපි new line එකක ln කියන එක use කරලා නැති හින්දා. ඊට පස්සේ enter එක ගියොත් play මේකයි දීලා enter එක ගියොත් පස්සේ display වෙනවා වගේ age එක. අපිට ඕන ලස්සනට sys out අපිට මෙතන use කරලා ages කියලා මෙතන ln එක අයින් කරලා මෙතනත් ln එක අයින් කරලා දැන් මෙතන ln එක දාමු. මොකද new line එක තමයි මේක print වෙන්න ඕනේ. your age is 22 මම මේකත් අයින් කරලා බලමු. එතකොට එනයි run කරලා බලමු. your age is 22 දැක්කනේ අපිට ඕන විදිහට අපිට program එක output එක බල වෙනස් කරන්න පුළුවන්. අපි new line එකක් දුන්නේ නැහැ. ඒකයි same line එකට මේක ගන්න පුළුවන්. නැත්නම් මේක කරන්න වෙන ලේසි ක්‍රම තියෙනවා. අපි ඒව ඉස්සරහට කරමු. දැන්ට ඕක තමයි සාමාන්‍යයෙන් use input එකක් Java වල ගන්න විදිහ. අපි ඊළඟ වීඩියෝ වලින් තවදුරටත් use inputs use කරලා ගොඩක් දේවල් කරමු.